Deira පිළිවෙලට. ඉතින් දැන් අද ආපු ගමන ඉතින් සාර්ථක වුණා. මොකද මේ මිනිස්සු මේ මුස්ලිම් අය ගොඩක් ඉන්නේ. ඉතින් මේ අද සිකුරාදා දවසක් නිසා පල්ලි යනවා. ඉතින් කොම්ෂොප්ස් වහලා ඔයාලට පේනවත් සාරකිට මේ ඉතින් අපි දැන් තීරණය කරා මේ දින shopping ළඟම තියෙන shopping mall එකක්. ඒකට යන්න. එහෙනම් අපි හෙට ගිහලා බලමු. shopping පාරකුත් දාලා වත් තියලා තියෙනවා. shopping කරපුවා. මේ ඉතින් දැන් අපි ආව ගොඩක් ඉතිහාසයේ ඉන්නත් එක්ක Jumeirah beach එකට. සයිඩම් ටිකක් තියෙනවා. ලංකාවට වඩා ගොඩක් වෙනස්. ගොඩක් වෙනස්. මෙන්න. පාල පේනවා ඉතින් මගේ පිටපස්සෙන් kids items ටිකක් තියෙනවා. බලමු සාරි කියලා හරියට. මේක තමයි ඩුබායි වෙලා හදන ලෝකයේ උසම ටවර් එක. ඉතින් මේකේ උස මීටර් 1300ක් විතර වෙනවා. දැන් නම් මේකේ පළමුව දේර පටන් ගන්න තියෙන්නේ හදන්න. තමයි ඩුබායි මෝල් එකේ ඇක්වේරියම් එක. මේකේ මුහුදු මාළු තමයි ඉන්නේ. මේකේ මෝරු, මුහුදු අශ්වය වගේ ගොඩක් මාළු වර්ග ඉන්නවා. මේ ඇක්වේරියම් එකට වතුර ලීටර් මිලියන 10ක් විතර අල්ලනවා. ඒ වගේම මේ මින් මැදුර මැදින් ඇතුළට යන්නත් පුළුවන්. ඇතුළට ගිහින් ඩයිවිං කරන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් ඩයිවිං කරන්න නම් දිරම් 1192ක් වගේ
ඒ කියන්නේ ලංකාවේ මුදලින් රුපියල් 59600ක් වෙනවා. ඒ වගේම මින් මැදුර යටින් යන්න ඒ කියන්නේ අන්ඩර්වෝටර් සූ එකට යන්න දිරාම් 87ට වගේ පුළුවන්. ලංකාවේ මුදලින් රුපියල් 4350ක් වගේ තමයි වෙන්නේ. ඒක ඔන්ලයින් බුක් කරන්නත් පුළුවන්. නැත්නම් මෙතන කවුන්ටර් එකෙන් ටිකට් ගන්නත් පුළුවන්. ඔන්ලයින් බුක් කරන ලින්ක් එක අපි පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට බලන්න දාන්න. අපි දැන් ඇවිල්ලා ඉන්නේ බර්ජ් කලීෆා එක ළඟ තියෙන වෝටර් පවුන්ඩ් එක ළඟට. අපි දැන් ඉන්නේ ඩුබායි මෝල් එකේ. මෙතන හරියටම තව විනාඩි 10කින් ඒ කියන්නේ හරියටම හවස 6ට වෝටර් ඩාන්සින් පටන් ගන්නවා. හවස 6ට තමයි පළවෙනි වෝටර් ඩාන්ස් එක පටන් ගන්නෙ. ආයෙත් විනාඩි 30ට වෝටර් ඩාන්ස් එක තියෙනවා. අපි වැඩි කතා නැතිව වෝටර් ඩාන්ස් එකේ ලස්සන කොහොමද කියලා දැන් එහෙනම් බලමු. شارك الغي في سما دبي كانت تبغي تشوف الناس في جنة سلموا حي حاكم دبي محمد اللي مديم للعلا فنه شارك الغي في سما دبي كان تبغي تشوف الناس في جنة سلموا حي حاكم دبي محمد اللي مديم للعلا فن شارك الغيب